යාළුවනේ ඔබ අද එකතු වෙන්නේ නිදු ඉලෙක්ට්‍රික් වීඩියෝ channel එකට එක්ක මට අද ඇවිල්ලා තියෙනවා මම මුලින්ම මේ කරන්න හදන්නේ මේ ගෙනාපු මේ චයිනීස් මේ TV එක මේක මට අද ගෙනාව රිපෙයාර් එකට මේකේ ගෙනත් දුන්නේ මොනවත් එන්නේ නැහැ කියලා. හැබැයි කියන්නේ සද්ද ඇහෙනවා රූප නැහැ. ඒ ගමන මේක මම දැන් ප්ලග් කරලා පෙන්නන්නම්. මෙන්න බලන්න මෙන්න මේ විදියට ඉරක් විතරයි මේකේ පේන්න තියෙන්නේ. මෙන්න මේ විදියට ඉරක් විතරයි මේකේ පේන්න තියෙන්නේ. මෙච්චරයි. හැබැයි සද්ද ඇහෙනවා. ඇන්ටනා ප්ලග් කරාම මේ විදියට මේ එනවා සද්ද ඇහෙනවා. මේ විදියට තමයි තියෙන්නේ. මේක තමයි අපි හදා ගන්න ඕනේ. කොහොමද අපි බලමු මේක හදන්නේ කියලා. මේ රිපෙයාර් එක කරන්නේ කොහොමද කියලා බලමු. අපි ඒ සඳහා පිටිපස්සෙන් මේ ගලව ගන්න ඕනේ. ගලවගෙන මම ආයෙත් නම් මම මේ ටීවී එක ගලව ගත්තා. මේක දැන් එන්නේ නැත්තේ හොරිසොන්ටල් පැත්ත. يعني vertical පැත්ත නෙමෙයි හොරිසොන්ටල් පැත්තෙන් තමයි මේකේ පවර් හදලා දෙන්නේ නැත්තේ. ඒ කියන්නේ හොරිසොන්ටල් පැත්තෙන් ඒ කියන්නේ මේ යෝක් කොයිල් එකට යන ලයින් දෙකට පවර් එන්නේ නැහැ. ඒ කියන්නේ තිරේ ඇදලා දෙන්නේ නැහැ. එහෙනම් එතන තමයි අපිට බලන්න වෙන්නේ මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. අපි බලමු බෝඩ් එකේ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපි බෝඩ් එක පහසු විදිහකට මේක තියාගන්න ඕනේ. ඒ සඳහා මේ වයර් ඔක්කොම ගලවන්න වෙනවා. මේවා ගලවගෙන මේක මේ අතට හරව ගත්තාම අපිට ලේසි. ඒ සඳහා එන වෝල්ටේජ් ප්‍රමාණය වෝල්ටේජ් එක බලා ගන්න. මුලින්ම මේක පිරිසිදු කරගන්න. මේක දූවිලි බැඳිලා ආයි අවුරුදු ගානකින් ගලවලා නැහැ මේ ටීවී එක මං හිතන්නේ. තනි කරම මකුණු දැල් මේක වැහිලා තියෙන්නේ දූවිලි වලින්. මම මේක මුලින්ම පියද ගන්න ඕනේ. පියදගෙන මේක ක්ලීන් කරගත්තට පස්සේ එහෙම තමයි මේක කරන්න වෙන්නේ. මුලින්ම අපි මේ දේ කරලා මේක පිරිසිදු කරගෙන ඉන්න ඕනේ. මේ සම්පූර්ණ රිපෙයාර් එක සඳහා. මුලින්ම බලන්න මේක ඩ්‍රයි තියෙනවද කියලා. ඒ කියන්නේ මේ තියෙන ඒවා ඔක්කොම ගැලවිච්ච තියෙනවද, රෙසිස්ටන්ට් පිච්චිච්ච තියෙනවද මුලින් මේ පැත්තෙන් බැලුව ගමන් පේනවා මේවා රෙසිස්ටන්ට් ඩයෝඩ් එහෙම පුපුරලා ගියපුව තියෙනවද, කැප් එහෙම ඉදිමිලා තියෙනවද, ඒ ටික බලන්න ඕනේ මුලින්ම. කැප් එහෙම ඉදිමිලා තියෙනවද කියලා. මේක නම් එහෙම කැප් එහෙම ඉදිමිච්ච මුකුත් එහෙම දැනගන්න මුකුත් නැහැ. බෝඩ් එකේ තරම් නරකක් පේන්නේ නැහැ. බෝඩ් එක වැඩි රිපෙයාර් කරලා නැති හින්දා හැබැයි ඩ්‍රයි තියෙනවා. අපිට මුලින්ම කරන්න වෙන්නේ ඩ්‍රයි පාස් එකෙන් ඉන්න ඕන සුද්ධ කරලා ගලවන්නම ඕන. මුලින්ම මේකේ තියෙන ඩ්‍රයි ටික ඩ්‍රයි මේක තියෙන ඊයන් උඩින්ම ඊයන් තියන්න යන්න එපා. මේ ඊයන් තියෙනේ ඔක්කොම ගලවන්න ඕන. ඊයන් ගලවලා අලුත් එකක් විදිහට තමයි මේක ඊයන් තියන්න වෙන්නේ. ඒ සඳහා අපි මුලින්ම බලන්න ඕනේ මේ ලයින් එකේ වෝල්ටේජ් ප්ලග් කරගෙන වෝල්ටේජ් බලන්න ඕනේ. වෝල්ටේජ් ටික බලලා ඒ එන ලයින් ටික තමයි මේක කරගන්න වෙන්නේ. මුකුත් නොකරත් මේකේ කොහෙවත් තරයි යන්න ඕනේ නැහැ. දැන් මේ ආර්ථික අපහසුතාව කාලේ කඩවල් ගානේ ගිහිල්ලා මේව කරන්න මේකට මං හිතන්නේ රුපියල් 2000ක් 3000ක්වත් ගන්න පුළුවන්. කඩේකින් දැන් ආයෙ රිපෙයාර් එක කරයි කියලා. නමුත් මේකේ තියෙන ඩ්‍රයි ටික අලුතෙන් ඒ කියන්නේ ඊයන් ටික අලුතෙන් ගලවලා අලුතෙන් ගැහුවට පස්සේ මේ ලෙඩේ හරියන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේක එන්නේ මෙන්න මේ කොයිල් එක. මෙතන කියනවා මේ යෝක් කොයිල් එකට යන ලයින් එක. මේ රතු පාට එකයි නිල් පාට එකයි මේ දෙකට යන ලයින් එකයි මෙතන තියෙන මේ කොයිල් එක. මේ කොයිල් එක ඩ්‍රයි වුණාට පස්සේ මේක ඩ්‍රයි නිසා තමයි මේ බැලුවන් පස්සේ මේක හෙල්ලෙනවා. මෙන්න මේක නිසා තමයි ගැලවිලා ඇත්තේ. ඊයන් වලින් ගැලවිලා තියෙන්නේ. ඒ කියන්නේ ඩ්‍රයි වෙලා. ඒක පාස්සලා මේක තියෙන අනිත් ඩ්‍රයි ටිකත් පාස්සලා ගත්තා නම් මේ ලෙඩේ හරිය ගන්න පුළුවන්. අපි බලමු මේක ඩ්‍රයි ටික පාස්සලා මොකද වෙන්නේ කියලා. ඔන්න මම දැන් මේක ඩ්‍රයි ටික අයින් කරලා ඔක්කොම අලුතෙන් පාස්ස ගත්තා.
දැන් අපි බලමු මුකුත් මාළු කෑලි මුකුත් අලුතෙන් දැම්මේ නැහැ. කෑලි නොදා අපි මේක දාලා බලමු බෝඩ් එක ඔන් කරලා වැඩේ සාර්ථකද කියලා. දැන් මේක බෝඩ් එක දාගත්තා. ඒක මම දැක්කා මෙන්න මේ බටන් එකේ මේ ස්විච් එක වැඩ කරන්නේ නැතුව තියෙනවා. ඒ කියන්නේ එබෙන්නේ නැහැ. හරියට මාරු වෙන්නේ නැහැ. ෆන්ක්ෂන් වෙන්නේ නැති හින්දා මම අලුතෙන් මේ බටන් සෙට් එක අලුතෙන්ම දාගත්තා. අපි බලමු මොකද දැන් වෙන්නේ කියලා. ඔන්න දැන් මම මේක ප්ලග් කරගන්නවා. ප්ලග් කරගෙන බලමු ටීවී එක. අපේ වැඩේ හරිද කියලා. එහෙනම් මෙන්න ඒ ග්‍රාෆ් එක හැදුනා ඩ්‍රයි වලින්. අලුතෙන් කෑලි මුකුත් එකතු කරේ නැහැ. ඩ්‍රයි වෙච්ච පෑස් විතරයි අලුතෙන් ඒ ටීවී එක ඩ්‍රයි ටික ගලවලා අලුතෙන් පෑස් විතරයි කරේ. ඒකෙන්ම වැඩේ හරි ගියා. ඔබට ඔබේ වැඩේ කරගන්න පුළුවන්. ගෙදරදිම බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.